ආ කොහොමද ඉතින්? මං පොඩ්ඩක් TikTok කරනවා, රවුල පොඩ්ඩක් කැපුවා, පොඩ්ඩක් දැන් තමයි පොඩ්ඩක් හිත හොඳින් ඉන්නේ. ඔව් දැන් එතකොට ඔයා මේ දාලා තියෙනවානේ TikTok එකේ චූටම්මා කියලායි කේ පුෂ්පලතා කියලා. එතකොට ඒ එයාලා අතර තියෙන ඔයාගේ සම්බන්ධය මොකද්ද? චූටම්මා කියලා මගේ දුව, මගේ පවුල තමයි කේ පුෂ්පලතා. චූටම්මා කියන්නේ මගේ දුව, පුෂ්පලතා තමයි මගේ පවුල. ඔව් මේ එතකොට දුව අරන් ගියේ කවුද? මගේ පවුල තමයි අරන් ගියේ මගේ දුවව. ඔව් ඇත්තටම දැන් ඔයාව අපි මේ ගන්න යන්නේ හොඳ ෆිල්ම් එකකට. ඇත්තටම කිව්වොත් හොඳ ෆිල්ම් එකකට. ඉතින් ඔයාට අපි දෙන්නම් පොඩි ටෙස්ට් එකක්. ඔයා මේ ඔයාගේ දුවට තියෙන ආදරේ ඔයා පෙන්වන්න රඟපාලා. පියල් අපි ඒක බැලුවා නම් හරි නේද? ඔව්. එතකොට ඔයාට රඟපාලා පෙන්වන්න අපිට ඔයාගේ දුවට තියෙන ආදරේ. චූටම්මා උඹට කවුරු හරි අතක් පයක් තියලා ආවොත් පීයෙන් අනිනවා. මේ අප්පච්චි කටේ උඹ දන්නවනේ. මේ ඇත්තටම මේ හොඳටම කරා. හරිද? ඒ කියන්නේ සොලිඩ් ඇත්තටම කියලා වැඩක් නෑ නේ පියල් ඈ බලන්නකෝ. ආ හොඳටම කරා. ඔයා හරිම දක්ෂ ළමයෙක්. ආ ඔයාව සිලෙක්ට් කරගන්නවා අපි. අපි මේ ෆිල්ම් එකට. ඉතින් මේ මම ආයි කෝල් එකක් ගන්නම්. ඈ පරිස්සමට ඉන්න එහෙනම්..